දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ හැමදෙනාටම අද මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද simple Python program එකක් ලියලා run කරගන්නේ කියලා. මම කලින් වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දුන්නා කොහොමද Python download කරලා ඔයගොල්ලෝ කම්පියුටර් එකේ install කරගන්නේ කියලා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එකේ උඩ මෙතන කාඩ් එකේනුයි මේ වීඩියෝ එකේ description එකේ link එක දාන්න. ඔයගොල්ලන්ට කැමති නම් ගිහිල්ලා වීඩියෝ එකක් බලන්න පුළුවන්. අද මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද Python use කරලා ගොඩක් simple program එකක් ලියලා run කරගන්නේ කියලා. ඒක ඇත්තටම මම ක්‍රම දෙකකින් කියලා දෙනවා. එහෙනම් අපි බලමු කොහොමද පළවෙනි ක්‍රමය කියලා. මුලින්ම ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ මෙතන ඔයගොල්ලෝගේ start menu එකට යන්න. start menu එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් IDLE කියලා type කරන්න. type කරාට පස්සේ ඉන්න මෙතන ඔයගොල්ලන්ට ඔයාලට පේන්න තියෙන IDLE කියලා app එකක්. ඔයා Python හරියට download කරලා install කරගත්තා නම් ඔයාලට මේ IDLE කියන app එක පේන්න තියෙනවා. මම මේ click කරගන්නවා. click කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ window එකක් open වෙලා තියෙනවා. මෙතන right angle bracket තුනකට පස්සේ ඔයගොල්ලන්ට මෙතන cursor එක පේන්න තියෙනවා. cursor එක පේන තැන ඔයගොල්ලන්ට ඕනි දෙයක් අපි හිතමු මොකක් හරි වචනයක් ඔයාලට මොකක් හරි calculation එකක් මොකක් හරි ඕනිම දෙයක් ඔයාලට මෙතන run කරගන්න පුළුවන්. එහෙනම් මුලින්ම ඔයාලට Python වල තියෙන lazy function එකක් කියලා දෙන්න. print function කියන එක. print function එක තමයි අත්තම කිව්වොත් lazy function එකක් තමයි Python වල තියෙන. මේක Java වල තියෙන println function එක C# වල තියෙන write line function එකට ගොඩාක් සමානයි. මේකේ ඔක්කොගෙම වෙන්නේ එකම දේ. කියන්නේ මොකක් හරි print කරගන්න ඕන නම් අපේ print function එක තමයි Python වල use කරන්න ඕනේ. එහෙනම් මම මුලින්ම ඔයාලට පෙන්නන්න කොහොමද string එකක් print කරගන්නේ කියලා. string එකක් කියන එකට බය වෙන්න එපා. string එකක් කියන්නේ data type එකක්. ඒක මම පස්සේ වීඩියෝ එකේ ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම් Python වල data types මොනවද, operators කොහොමද ඒ ටික. අපි දැනට hello world කියලා string එකක් type කරගෙන hello world කියලා මම ඊට පස්සේ enter එකක් දෙනවා. enter එකක් දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන hello world කියලා print වුණා. hello world කියලා print වුණා. ඒ වගේම අපිට ඕන නම් මෙතන අපිට calculation එකක් කරගන්නත් පුළුවන්. අපි හිතමු කියලා function එක දීලා අපිට 9 7 එකතු කරගන්න ඕනේ කියලා. 9 7 එකතු කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙතන 9 7 එකතුව 16 කියලා මෙතන print වෙලා තියෙනවා. නමුත් මේ ක්‍රමයේදී අවාසියක් තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන එකපාර run කරන්න පුළුවන් එක print function එකක් හරි එක calculation එකක් හරි විතරයි. ඒ නිසා අපිට මේ ක්‍රමය පාවිච්චි කරන්න බෑ ගොඩක් අවස්ථාවලදී. ඒක නිසා මම ඊළඟ ක්‍රමය ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේක තමයි මම ඔයගොල්ලන්ට පෙන්නන්න යන දෙවෙනි ක්‍රමය. ඒකට මුලින්ම ඔයාලගේ desktop එකට යන්න. desktop එකට ගිහිල්ලා ආට පුළුවන් right click කරලා new ගිහින් text document එකක් හදාගන්න. text එක පස්සේ ඔයාලට පුළුවන් මේකට මොකක් කරන්න නමක් දෙන්න. මම මේක දැනට demo කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන txt කියලා extension එක තියෙනවා. ඒක මම py කියලා දෙනවා. ඇත්තම කිව්වොත් Java වල .java PHP වල .php ඊට පස්සේ JavaScript වල .js වගේ තමයි Python වල py කියලා තමයි අපි extension එක දෙන්න ඕනේ. ඒ කියන්නේ Python file එකක් කියලා අපිට අඳුර ගන්න දෙන්න පුළුවන් extension එක තමයි py කියන එක. ඊට පස්සේ මම enter එකක් දුන්නාට පස්සේ උගලන්ට මෙතන අපිට yes දෙන්න ඕනේ. yes දුන්නාට පස්සේ උගලන්ට පේනවා මෙතන මේක Python logo එකත් එක්ක Python file එකක් බවට convert වුණා. මම මේක දැන් ඊට පස්සේ මේක මගේ text editor එකකින් open කරගන්න. මම නම් open කරගන්න යන්නේ Visual Studio වලින්. ඔයගොල්ලන්ට ඕන නම් notepad එකකින් notepad ++ එකකින් ඕන එකකින් ඔයගොල්ලන්ට open කරගන්න පුළුවන්. මම මේක දැන් open කරගන්නවා. දැන් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ demo.py කියන Python file එක open වුණා. මම දැන් මෙතනදී print function ගොඩක් type කරලා පෙන්නනවා ඔයගොල්ලන්ට. අපි හිතමු මේක first line ඊට පස්සේ මම තව line 3 4ක් දාන්න. මේක අපි දාගමු second line කියලා. මේක අපි third line කියලා දාගමු. ඊට පස්සේ මොකක් හරි calculation එකක් දාගමු. අපි හිතමු අපිට ඕනි 2.9 එකතු කරගන්න කියලා. ඊට පස්සේ මේ print function ටික දැම්මට පස්සේ මම මේක පොඩ්ඩක් මේ file එක save කරගන්නවා. save කරගෙන ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක minimize කරගමු දැනට අපි. ඊට පස්සේ ඔයාලට start menu එකට ගිහිල්ලා පුළුවන් cmd එක open කරගන්න. cmd කියන එක Windows command prompt එක.
ඕපන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ command prompt එක ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාලට දැන් මුලින්ම දෙයක් කියන්න තියෙනවා Python file එක හදාගත්තේ මේ desktop එකේ. ඔයාලට පුළුවන් මේ ඕනිම folder එකක් ඇතුලේ මේ Python file එක හදාගන්න. මම ලේසි නිසා අපේ පහසුව සඳහා තමයි මේක desktop එකේ හදාගත්තේ. ඊට පස්සේ අපි මේ file එක access කරන්න ඕන නම් අපි මේ file එකේ path එක දෙන්න ඕනි. අතර මේක මම දීලා තියෙන desktop එකේදී desktop එකේ නිසා මම මේ desktop එකට navigate කරන්න ඕන මුලින්ම. ඒකට අපි cd desktop කියන use කරන්න පුළුවන්. cd කියන්නේ chain detection. ඊට පස්සේ මෙතන desktop කියලා type කරලා enter එකක් දුන්නාට පස්සේ මොනවද පේනවා ඉතින් මෙතන මම desktop එකට ගියා. desktop එකට ගියාට පස්සේ අපිට මෙන්න මේ file එක access කරන්න පුළුවන්. මම ඊට කලින් Python කියලා type කරගන්නවා. Python කියලා type කරගෙන demo.py කියලා enter එකක් දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන මගේ අර line ටික ඔක්කොම මේ text editor එකේ මම ලියපු lines ඔක්කොම ටික හරියට run වෙලා තියෙනවා. ඒක first line second line ඊට පස්සේ මේ දෙක එකතු 11යි කියලා print වෙලා තියෙනවා. මේ ක්‍රමයෙන් ඔයගොල්ලන්ට ඔයාලට පුළුවන් කියන්නේ lines ගොඩක් එකපාර run කරගන්න. ඉස්සෙල්ලා කරපු පෙන්නපු ක්‍රමයේ මම ඇත්තම කිව්වොත් ඒක එකපාර run කරපුවම එක line එකක් විතරයි. මේක තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හිටිය දෙවෙනි ක්‍රමය. ඇත්තම කිව්වොත් මේ ක්‍රම දෙකෙන් ඔයගොල්ලන්ට ලොකු ප්‍රොජෙක්ට්ස් වල හෝල්ඩ් කරන්න බෑ. ඒකට ගොඩක් වෙලාවට අපි IDs use කරනවා. IDs කියන්නේ integrated development environment. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ Java වගේ use කරලා දිනනවා NetBeans, IntelliJ, Eclipse වගේ IDs choose කරලා ඉතින් ඔයගොල්ලෝ ID එකක් use කරන එකේ වාසිය තමයි ඔයගොල්ලන්ට මොනවාට දැන් මෙතන මෙහෙම අපි ඔක්කොම manual එකෙන් type කරන්න ඕනේ මෙන්න මේ වගේ. එතකොට අපිට මොකක් හරි error එකක් තිබ්බොත් ඒක යටින් ඉරි ඇඳිලා පෙන්නනවා මෙතන error එකක් තියෙනවා. ඊට පස්සේ කියන්නේ අපිට ගොඩක් lazy. ඒ කියන්නේ අපේ වැරදි ඉක්මනට හොයාගන්න පුළුවන්. ඊට පස්සේ සංගල වරහන් මේ වරහන් මිස් වෙලා නම් ඒවා ඉක්මනට අපේ හොයාගන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් කියන්නේ පොඩි මං කිව්ව පොඩි වාසි දෙකක් විතරයි. ඊට වඩා ගොඩාක් වාසි දිනවා ID use කරන එකේ. මම Python වල use කරනවා නම් ඔයගොල්ලන්ට ගොඩාක්ම recommend කරන්නේ PyCharm කියන ID එක. ඒක Python වලටම හදපු ID එක. ඒක මම download කරලා install කරගන්න විදිය මම ඊළඟ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මම හිතනවා ඔයගොල්ලන්ට අද කොහොමද Python use කරලා simple program එකක් ලියලා run කරගන්න කියලා තේරෙන්නේ නැති කියලා. අතමකෝදින් මම අද කියලා දීපු ක්‍රම දෙකම ඔයගොල්ලෝගේ දැනුමට තමයි මම කියලා දුන්නේ. ගොඩක් වෙලාවට අපි ලොකු program project කරනවා නම් අනිවාර්යෙන් ID එකත් එක්ක තමයි use කරන්නේ. එහෙනම් මම අදට මේ වීඩියෝ එක නවත්තනවා. ඔයගොල්ලන්ට මොකක් හරි තේරෙන්න දෙයක් තියෙනවා නම් හරි මගේ අතින් මොකක් හරි mistake එකක් වුණා නම් ඒක comment section එකේ දාන්න. මම ගොඩක් කැමතියි එහෙම දානවා නම්. එහෙනම් අද මම මේ වීඩියෝ එක නවත්තනවා. ඔයගොල්ලෝ හැම දිනාටම උදව්